මාව ඇහැරවන්න මතක තියාගන්න නැත්නම් මාව නැගිටවන්න නිදාගෙන නැගිටවන්න ඇහැරවන්න මතක තියාගන්න එළවලු ටිකක් ගේන්න මතක තියාගන්න මට කෝල් කරන්න මතක තියාගන්න අපි කොහොමද ඔන්න ඔය විදිහේ අදහස් ටිකක් ඉංග්‍රීසි වලින් කතා කරන්නේ මෙතනදී අපි භාවිතා කරනවා මුලින්ම වචන දෙකක් remember to remember to එතකොට ඔයාලට කියන්න ඕනේ මාව ඇහැරවන්න මතක තියාගන්න. ඔයා නිින්දට යනවා, ගෙදර කෙනෙකුට කියනවා මේ මාව ඇහැරවන්න මතක තියාගන්න හවස 4ට විතර. නැත්නම් රෑ 8ට විතර, නැත්නම් පාන්දර 4ට විතර මාව ඇහැරවන්න මතක තියාගන්න. Remember to awake me. Remember to awake me. Remember to awake me. වචන හතරයි තියෙන්නේ හරිම ලේසි. ලේසියෙන්ම මතක තියාගන්න පුළුවන් කීප වතාවක් හොඳට කටහුරු වෙන්න ප්‍රැක්ටිස් කරන්න ඔයාට මේක අමතක වෙන්නේ නැහැ. Remember to ඇහැරවනවට අපි කියනවා awake කියලා. awake. මාව me. Remember to awake me. Remember to awake me. Remember to awake me. Remember to awake me. දැන් සමහර විට ඔයා හස්බන්ඩ් එක්ක හරි වයිෆ් එක්ක හරි තව ගෙදර කෙනෙක් එක්ක හරි එළියට යද්දි කියනවා මේ එළවලු ටිකක් ගන්න මතක තියාගන්න. එළවලු ටිකක් මිලදී ගන්න මතක තියාගන්න. නැත්නම් මට මතක් කරන්න. එළවලු ටිකක් ගන්න මට මතක් කරන්න එහෙමත් හරි. Remember to buy some vegetable. Remember to buy some vegetable. ඔය remember to වලින් පස්සේ buy කියන ක්‍රියාපදේ. buy නෙමෙයි. එතෙන්ට අවශ්‍ය ඕනම ඒ ගැළපෙන ක්‍රියාපදයක් ගන්න පුළුවන්. buy එක විතරක් නෙමෙයි. දැන් කලින් තිබුණේ awake නේ. එතකොට මෙතෙන්ට ගන්න පුළුවන් remember to buy some vegetable. එළවලු ටිකක් ගන්න මතක තියාගන්න. නැත්නම් මතක් කරන්න. Remember to buy some vegetable. Remember to buy some vegetable. ඉතින් ඒ වගේ දැන් ගෙදරට ඕනේ එක එක දේවල් අපිට කියන්න පුළුවන් මේ සීන් ටිකක් ගන්න මතක තියාගන්න. Remember to buy some sugar. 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 එනම් ඔයාලට පැහැදිලි ඇති මේ remember to එකත් එක්ක කොහොමද ඊට පස්සේ ක්‍රියාපදයක් බේස් ෆෝම් එකෙන් භාවිතා කරන්න ඕනේ. ඒ බේස් ෆෝම් එකේ ක්‍රියාපදේ භාවිතා කරලා කොහොමද අපේ අදහස් හදන්නේ. සාමාන්‍ය ඉංග්‍රීසි ව්‍යාකරණ පිළිබඳව යම් දැනුමක් තියෙන ඔයා සඳහා ඇඩ්වාන්ස්ඩ් ඉංග්ලිෂ් කෝස් එක පටන් ගන්නවා ඔක්තෝබර් මාසයේ 26 වෙනිදා. ඒ කියන්නේ සෙනසුරාදා රාත්‍රී 8:30ට. ඉතින් ඔයාට සාමාන්‍යයෙන් ඉංග්‍රීසි දැනුමක් තියෙනවා නම් ඔයාට ඉංග්‍රීසි භාෂාව කතා කරද්දී ඔයාගේ අදහස් නිවැරදිව ගලප ගන්න අමාරු නම් ඔයාට පුළුවන් මේ පාඨමාලාවට සම්බන්ධ වෙලා ලස්සනට ඉංග්‍රීසි අදහස් ගලපලා කතා කරන්න පුහුණු වීම කරන්න. මේ පාඨමාලාවේදී සාමාන්‍ය ව්‍යාකරණ කොටස් උගන්වන්නේ නැහැ. ඔයාගාව තියෙන දැනුම භාවිතා කරලා ඒවා කොහොමද නිසියාකාරව පෙළගස්වලා කෙනෙක් එක්ක නිවැරදිව හොඳ ෆ්ලෝ එකක් එක්ක කතා කරන්න කියන විදිය පිළිබඳව තමයි පුහුණුවක් ඔයාට ලබා දෙන්නේ. ඉතින් මේ සඳහා ඔයා යම්කිසි උනන්දුවක් තියෙනවා නම් අපේ ඇඩ්වාන්ස්ඩ් ඉංග්‍රීසි කෝස් එකට සම්බන්ධලා පුහුණු වීම කරන්න අවශ්‍ය නම් ඔයාට පුළුවන් ඔයාගේ නම සඳහන් කරලා මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට මෙසේජ් එකක් දාන්න 26 වෙනිදා පටන් ගන්න ඇඩ්වාන්ස්ඩ් කෝස් එකට සම්බන්ධ වෙන්න අවශ්‍යයි කියලා. දැන් ඔයාට කියන්න ඕනේ මේ මට කෝල් කරන්න මතක තියාගන්න නැත්නම් මට මතක් කරලා කෝල් කරන්න. Remember to call me. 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 මට කෝල් කරන්න මතක තියාගන්න. right? ගෙදරින් කෙනෙක් එළියට යද්දි කියනවා මේ අනේ මට කෝල් කරන්න මතක තියාගන්න. නැත්නම් මට මතක් කරලම කෝල් කරන්න. Remember to call me. Remember to call me. Remember to call me. මේ බෙහෙත් ටිකක් ගන්න මතක් කරන්න. නැත්නම් බෙහෙත් ටිකක් ගන්න මතක තියාගන්න. Remember to take some medicine. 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 ඒකම කියන්න පුළුවන් remember to see the doctor. ඩොක්ටර්ව හමු වෙන්න. ඩොක්ටර්ව දකින්න මතක තියාගන්න. ඩොක්ටර්ව දකින්න කියන්නේ මේ අර කේක් එකක් එහෙම අරගෙන ගිහිල්ලා ඩොක්ටර්ව හමු වෙන්න නෙමෙයි. ඔයාගේ අසනීපෙට බෙහෙත් ගන්න. හරි? එතකොට කියන්න පුළුවන් remember to see the doctor. ඒක ඔන්න අදහස් දෙකක් කිව්වම එකක්. Remember to take some medicine.
එහෙමත් හරි. බෙහෙත් ටිකක් ගන්න මතක තියාගන්න. ඒකම කියන්න පුළුවන් remember to see the doctor. ඒත් ඉතින් බෙහෙත් ගන්න මතක තියාගන්න කියලා තමයි කියන්නේ. ડોක්ටර් වහම් වෙන්න මතක තියාගන්න කියන්නේ. සතුටු සාමිච්චයේ දෙන්න නෙමෙයිනේ. එතකොට කියනවා මේ සමහරට දරුවෙක් කියනවා අම්මට හරි තාත්තට හරි සහෝදරයට හරි මේ මට හෝම්වර්ක් ටික කරන්න මතක තියාගන්න. හරි? Okay? එතකොට remember to remind me to do homework. හරි මට මතක් කරන්න මතක තියාගන්න. remember to මතක තියාගන්න to remind me මට මතක් කරන්න. remind කරන්න මතකයේ අවදි කරන්න. to do my homework. remember to remind me to do my homework. ටිකක් වාක්‍ය දිගයි. remember to remind me to do my homework. මගේ homework ටික කරන්න මට මතක් කරන්න ඒක මතක තියාගෙන ඉන්න. හරි? පැහැදිලිද? දැන් you can say මේ එහෙ යන්න මතක තියාගන්න remember to go there. remember to go there. remember to go there. එහෙ යන්න මතක තියාගන්න remember to go there. remember to go there. එහෙම නැත්නම් වට කියනවනේ මේ RTCI බලලා ඉන්න මතක තියාගන්න නැත්නම් මතක් කරන්න remember to visit grandparents. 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 RTCI බලන්න යන්න මතක තියාගන්න නැත්නම් මතක් කරන්න. remember to visit grandparents. remember to visit grandparents. Okay? Then you can say මේ පුතාට සල්ලි ටිකක් දෙන්න මතක් කරන්න. remember to give some money to our son. remember to give some money. සල්ලි ටිකක් දෙන්න මතක් කරන්න. නැත්නම් මතක තියාගන්න to our son. remember to give some money to our son. පුතාට සල්ලි ටිකක් දෙන්න මතක තියාගන්න. පුතා කොහරි ගෙදරින් පිට යනවා, සමහරට යාළුවොත් එක්ක ට්‍රිප් එකක් යනවා. එහෙම නැත්නම් වෙන මොනවා හරි ස්ටඩීස් වලට යනවා. remember to give some money to our son. remember to give some money to our son. okay? සල්ලි ටිකක් දෙන්න මතක තියාගන්න අපේ පුතාට. okay? right. Then you can say රෙදි ටික අයන් කරන්න මතක තියාගන්න remember to iron clothes. remember to iron clothes. නැත්නම් රෙදි ටික අයන් කරන්න මතක් කරන්න. okay? remember to iron clothes. remember to iron clothes. රෙදි ටික අයන් කරන්න මතක තියාගන්න remember to iron clothes. සල්ලි ටිකක් බැංක් එකෙන් නැත්නම් ATM machine එකෙන් ගන්න මතක් කරන්න. එහෙම සල්ලි ගන්නවට අපි කියනවා withdraw කරනවා කියලා. withdraw. remember to withdraw some money. remember to withdraw some money. remember to withdraw some money. සල්ලි ටිකක් withdraw කරන්න. අපහු ගන්න මතක තියාගන්න remember to withdraw some money. එතකොට electricity bill එක ගෙවන්න මතක තියාගන්න remember to pay the electricity bill. remember to pay the electricity bill. remember to pay the electricity bill. විදුලි බිල ගෙවන්න මතක තියාගන්න නැත්නම් මතක් කරන්න. right. මම හිතනවා මේ remember to කියන වචන දෙකත් එක මම ගොඩක් අදහස් වාට කියලා දුන්නා. right. මේ දේවල් හොඳින් පුහුණු වීම කරන්න. okay. That's enough for the day. Let's meet with another useful and very practical video like this. So goodbye and take care.